ග්‍රේඩ් මින් ඕගොල්ලන්ගේ ICT paper class එක පටන් ගන්නවා 19 වෙනි අඟහරුවාදා රෑ 9:00ට ඔන්ලයින් Zoom එකෙන් තමයි පටන් ගන්නෙ. ආයුබෝවන්, මම මිනුරි අලහරුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ IT paper class එක ගැන කියන්න තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කරන්නේ. පුතේ ඔයගොල්ලෝ ග්‍රේඩ් 10 ඉන්න කෙනෙක් නම් මේ පේපර් ක්ලාස් එක තියෙන්නේ හැම මාසෙම අන්තිම සති දෙකේ. අඟහරුවාදා රෑ 9:00ට. මේක සම්පූර්ණයෙන්ම වෙන්නේ ඔන්ලයින් විදියට. මේකේ ප්‍රශ්න වලට උත්තර ලියනවට වඩා චුට්ටක් එහා ගිහිල්ලා සම්පූර්ණ විෂය ටික ආපහු මතක් කරන ගමන් රිවිව් එකක් දෙන ගමන් තමයි පේපර් ක්ලාස් එක වෙන්නේ. ඉතින් පාඩම් මිස් වෙච්ච කෙනෙක් ඉන්නවා නම් නැත්නම් පාඩම් ආපහු මතක් කරගන්න එක හොඳයි කියලා කෙනෙක් ඉන්නවා නම් මේ පේපර් ක්ලාස් එකට එන්න පුළුවන්. මේ වීඩියෝ එකත් එක්ක නම්බර් එකක් දානවා. ඒ නම්බර් එකට ඔයාලට පුළුවන් WhatsApp message එකක් දාලා වැඩි විස්තර දැනගන්න. ඉතින් ෆස්ට් ඩේ ලින්ක් එක මේ වීඩියෝ එකත් එක්කම දානවා. ෆස්ට් ඩේ ඔයගොල්ලන්ට ඇවිල්ලා බලන්න පුළුවන්. දන්න යාළුවන්ට මැසේජ් එක දෙන්න. ග්‍රේඩ් 11 අයට මාසේ සති හතරෙම අඟහරුවාදා රෑ 9 මට මේ පේපර් ක්ලාස් එක තියෙනවා. 10 අයට අන්තිම සති දෙකේ, 11 අයට මාසේ සති හතරෙම අඟහරුවාදා රෑ 9 මට තමයි තියෙන්නේ. ඉතින් මේක ඔන්ලයින් එකකින් ඔන්ලයින් විදියට වෙන හින්දා පළවෙනි දවසේ මම ඔයගොල්ලන්ට අයිඩියා එක දෙන්නම් කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඒ විදිහට වැඩේ කරගෙන යන්න.